ज्येष्ठ माध्यवेदी बंदुल पद्मकुमार महता वकुगडु आबादेकेन पेलेन बवटात् ओहुट नुदुरेदीम सत्कमक सिदुकिरीमट अवश्य वी अति बवटात् ए वेनुवेन वकुगडुवक सोयन बवटात् वार्ता पलवी तिबे ओहुव वेडिदेनेकु दन्ने स्वर्णवाहिनी मूल्पिटुव पत्तर सिरस्तल वेडसटहनिनी අද සියලුම නාලිකා එම වැඩසටහන අනුකාරක වැඩසටහන් ගෙනවත් ඒ ආකාරයේ වැඩසටහන් ලංකාවට හඳුන්වා දුන්නේ ඔහුයි. පුවත්පත් කලා වේදිකාව ලෙස දිගු කාලීන අධ්‍යක්ෂින් පැවතීම නිසාද ඔහුගේ වැඩසටහනට විශාල පාඨක ප්‍රසාදයක් ලැබුණා. ඒ අතර කාලයේ බොහෝ අයගේ උදෑසන වැඩ ඇරඹුණේ මුල් පිටුව බැලීමෙන් අනතුරුවයි. බන්දුල පద్මකුමාරයන්ට මෑතක සිට විවිධ අසනීපවලින් පෙළෙන්නට සිදු වූ නිසා ඒ සඳහා ලබා ගන්නා ලද දීර්ඝ කාලීන ප්‍රතිකාරවල අතුරුඵලයක් ලෙස වකුගඩු අකර්මණ්‍යතාවයට ගොදුරු වී සිටිදී ඔහුගේ ඥාති පුත්‍රයෙකු වන කැමරා එල්කේ ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ අනුෂ්ක ගුණසිංහ මහතා පවසන ආකාරයට මේ දිනවල පෞද්ගලික රෝහලක නේවාසික ප්‍රතිකාර සඳහා ඔහු යොමු වී ඇත.